පමණ කාලයක් තමයි ඉතුරුව තිබෙන්නේ. ඔව්, අනිත් සියලු දෙනා දෙන්න අත්පොළසන් නැද්ද? දැන් අවසන් හෝරාවට පැමිණ තිබෙන්නේ. මොකද තරගයට උණුසුම අවශ්‍යයි. තරගයට උණුසුම අවශ්‍යයි. ඔව්, එක් තරඟකරුවෙක් යුහුසුලුව ක්ෂණිකව අපි කියනවා අවසන් කරනවා. බලමු තව ස්වාගත වේලාවක් තියෙනවා. මං ප්‍රදේශ සභා රාජ්‍යාපතිතුමාගේ ආදරණීය බිරිඳ ඉල්ලා සිටිනා මේ ස්ථානයේ පැමිණ පොඩ්ඩක් නිරීක්ෂණය කරලා බලන්න කියලා. තව ටිකයි, තව ටිකයි. මේ සම්බන්ධව පුංචි පරිණත භාවයක් තියෙනවා. දැක පුරුද්ද තිබෙනවා. මෙන්න මේ අපේ පිනා කොළුව කියනවා වියන්න ඕන විදිය චුට්ටක් අහන්නකෝ බලන්න. හරි මේ. ඔව්, මේ අපිට දැක්ගෙන ඔව්, ප්‍රදේශ සභා රාජ්‍යාපතිතුමාගේ ආදරණීය බිරිඳ විසින් එම මැතිණිය විසින් නිරීක්ෂණය කරනු ලබනවා තරඟකරුවන් පිළිබඳව. බලමු එතුමියගේ අවසන් තීරණය කුමක් වේවිද? තව පොඩ්ඩයි තියෙනවා. 2026 බක් මහ උළෙලේ දක්ෂතම පොල්ලතු වියන්නාට හිමි සම්මානය කවුද ලබා ගන්නේ කියලා බලමු නේද? ඔව්, මෙන්න අවසාන හරිය. අවසාන හරිය තමයි යන්නේ. ලස්සනට රටා දමු මේ 20 රූ රටාවක් බවට මේ 20 26 නම් කරන්නට සූදානම් වෙන්නේ.